ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් එකේ ලෑම්බ් ෂෑන්ක් එකක් ශ්‍රී ලංකන් ස්ටයිල් එකට හදන අපූර්ව මොහොත තමයි මේ. රෙඩිමේඩ් නෙමේ, හෝම් මේඩ් ලෑම්බ් ෂෑන්ක්. බැටළුවගේ කුර කොටස, ඒ කියන්නේ කකුලේ උඩ කොටස නෙමේ යට කොටස. ලෑම්බ් ෂෑන්ක් වුණාට මොකද මේක? ගෝට් ෂෑන්ක්. හරියටම හරි. මේ තියෙන්නේ විජය සෝල්. ආසයි මේ බලන්න. දෙපැත්තට කරකවලා අපූර්වට සීසන් කරගන්නවා. මේ බලන්න. වා! අයියෝ, ස්වීට් ද හදන්නේ? නෑ නෑ නෑ, ස්වීට් නෙමෙයි. ලොකුවට කපාගත්ත අල. කෙලින්ම මගේ ලෑම්බ් ෂෑන්ක් දෙක මේකට දානවා. මේ බලන්න. Look at that. Whoa! රස්නේ සුවඳයි ආසයි. ඊට පස්සේ මේක වහන්නේ කොහොමද? මෙහෙම මේ. ඔන්න ඔහොම වහන්නේ. තුන් දාන ලස්සන ලෑම්බ් ෂෑන්ක් එක. අපූර්වට මෙන්න මේ විදිහට ටේස්ට් කරලා බලන්න පුළුවන්. මේ මෑෂ් ටිකයි මේ ග්‍රේවි එකයි ලෑම්බ් ෂෑන්ක් එක කන්න ඉස්සෙල්ලා මෑෂ් ටිකයි ග්‍රේවි එකයි melting in your mouth. කට්ටෙන් අල්ලලා මස් කෑල්ල කන්න පුළුවන් හයිය නෑ. මදුළු ගැලවෙනවා ලස්සන. Cook with.